තිස්සර ඩේෂාන් තනි අතේ ඉනිම දියත් කරනවා. මේ වන විට දැන් ක්‍රීඩාලු හිතවතුනි මුළු ලකුණු සංඛ්‍යාව මා පසුගිය වසරේ දුටු තවත් හොඳ තරග නිමා කරන්නේ තිස්සර ඩේෂාන් දැන් ක්‍රීඩාලු හිතවතුනි වර පාරෙන් කරනවා. ඩී මිඩෝ නියලේ මා දුටු දැවැන්තම හයේ පාර අන්තර්ගත කරනවා. ක්‍රීඩාලු හිතවතුනි දැන් පන්දු තමන්ගේ සීමාවේ සිට පන්දු යොමු කරන්නට එවර පාරක් එල්ල කරනවා. පන්දු නතර කරන්නට ඊට කඩ නෑ. ලකුණු 4ක් බවට පරිවර්තනය වෙනවා. විචාරය කරන අන්තයෙන් පන්දු යොමු කරන්නට සූදානම් වන්නේ එවර ඔන්රයි පාරේ ලකුණු 6යි දාබර ක්‍රීඩාලු හිතවතුනි. ලැයිස්තුවේ පමා වී පැමිණි තිස්සර ඩේෂාන් තනි අතේ ඉනිම දියත් කරනවා. අරින්නේ පසිදු ප්‍රධාන විනිසුරු පසු කරමින් දුර්වල පන්දුවක්. දැන් පන්දු දෙකක් තුල ලකුණු 6ක් අවශ්‍යයි. දාර්ශනීය ස්කොට්යි පාරකේ තරගය ජය ගන්නවා. මේ වන විට පනදුර සුපර් පැෂන් කණ්ඩායම දාබර ක්‍රීඩාලු හිතවතුනි පමා වීම වාසනාවට හේතු පාදකයක් දාබර ක්‍රීඩාලු හිතවතුනි. තීරණාත්මක තරග ජයග්‍රහණයක් තහවුරු කරගත්තා. පනදුර සුපර් පැෂන් කණ්ඩායම ආරයි කන්ස්ට්‍රක්ෂන් කණ්ඩායම පරාජයට පත් කර දමමි. ඊට සම්බන්ධ.